හායි අදට සේෂණය ගිහිල්ලා හරියටම දවස් 6ක් වෙනවා. ඉතින් අද මගේ ඔෆ් ඩේ එක අද මගේ නිවාඩු දවස. ඉතින් අද නිවාඩු වුණාට වැඩ ගොඩක් තියෙනවා කරගන්න. පළවෙනි වැඩේ මම පටන් ගන්න හදනකොට මම දැක්ක දෙයකින් මම හිතුවා අද වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඔයගලන්ට පෙන්වන්න දෙයක් තියෙනවා. වැදගත් දෙයක් මේක අනිවාර්යෙන් බලන්න. ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. යන් එහෙනම් බලන්න. මම දැන් මේ අපේ ගෙදර පිටිපස්සේ මේ බෑක් යාඩ් එකේ ඉන්නේ. ඉන්න පෙන්වන්න ඕගලන්ට. රයිට්. මේ තියෙන්නේ අපේ ෂෙඩ් එක. දන්න ඇති ෂෙඩ් එකක් කියන්නේ සාමාන්‍යයෙන් මෙහි ගෙවල් වල හැම ගෙදරකම වගේ මේ වගේ ෂෙඩ් එකක් තියෙනවා. අපි ස්ටෝර් රූම් එකක් කියලා කියන්නේ. ඒ වගේ පරණ බඩු දාන්න අපි පාවිච්චි කරන්නේ නැති බඩු එක ටූල්ස් අර මේ දාන්න මේ වගේ එකක් තියෙනවා. ඉතින් මේ තියෙන අපේ ගෙදර අපිට තියෙන එක මේ තමයි පරණ බඩු අනවශ්‍ය දේවල් ඔක්කොම තියෙන්නේ. ගේ ඇතුලේ තියාගන්න බැරි බඩු අයින් කරන දේවල් විසික් කරන්න බැරි අර ආයි පාවිච්චියට ඕන වෙයි වගේ තියෙන කුණු කොටවල් තමයි මේකේ තියෙන්නේ. හරිම අපිලි වෙලයි. ඒක ඉතින් මේ අස් කරන එක තේරුමක් නැති තැනක් මෙතන. ඉතින් මේකට මං ආවේ වෙන වැඩකට. ඒ වැඩේට මේක ඇතුළට එනකොට මං දැකපු දෙයක් තියෙනවා ඔයගලන්ට පෙන්වන්න. මෙන්න මෙයාව අඳුරනවද බලන්න. මෙන්න මෙයා මේ ඉන්නේ ඔස්ට්‍රේලියාවේ එනවා නම් ඕගොල්ලෝ හරි ඔස්ට්‍රේලියා ඉන්නවා නම් අනිවාර්යෙන් මෙයාගෙන් පරිස්සම් වෙන්න ඕනේ. මෙයාගේ නම තමයි Redback ස්පයිඩර්. මේ ඉන්නේ Redback ස්පයිඩර්ගේ ගෑනු සතෙක්. මෙයාව ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. මෙයාගේ මේ පිටිපස්සේ තියෙන රතු පාටින් ඉරක් තියෙනවා. මේකෙන් මෙයා අඳුර ගන්න පුළුවන්. මෙයා සාමාන්‍යයෙන් විෂ සහිත ස්පයිඩර් කෙනෙක් විදිහට තමයි හඳුන්වන්නේ. මෙයා අපේ ඉතින් මේ ෂෙඩ් එකේ දොරේ ඉන්නවා. සාමාන්‍යයෙන් රස්නේ කාලට අනිවාර්යෙන් මම හිතන්නේ මෙයාගේ මේ බිත්තර තමයි මේ දාලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ මෙයාගේ බිත්තර වෙන්න ඕනේ. මෙයා ඔස්ට්‍රේලියාවට ආවේනික ස්පයිඩර් කෙනෙක්. ඒ වගේම මෙතනත් එක්කෙනෙක් ඉන්නවා. ඉතින් මෙයා මේ දඩයන් කරපු කට්ටිය තමයි මේ ඉන්නේ සැන්තැන් වල. මෙයා මුලින්ම හොයාගෙන තියන්නේ ඔස්ට්‍රේලියාවෙන්. දැන් හැබැයි මේ වෙනකොට මෙයා නිව්සීලන්ඩ් වල ඒ වගේම දකුණු ආසියාවෙත් ගොඩක් තැන්වල හම්බෙලා තියෙනවා කියලා කියනවා. මෙයා කෑවුතින් සාමාන්‍යයෙන් මාරාන්තික විෂ සහිත නැති වුණත් මිනිස්සුන්ට හැකිතාක් ඉක්මනට මේ ඇන්ටිවෙනම් ගන්න කියලා තමයි කියන්නේ. 1956න් පස්සේ මෙයා කෑවට පස්සේ බෙහෙත් තියනවා කියලා තියෙනවා. ඊට කලින් නම් බෙහෙත් තිබිලා නැහැ. පස්සේ තමයි බෙහෙත් හොයාගෙන තියෙන්නේ 1956න් පස්සේ. මේ රටේ මිනිස්සු නම් මෙයාව දැකපු ගමන් පයින් පාගල හරි මොනවා හරි කරලා මෙයාව මරනවා. මං ඇත්තටම දැකලා තියෙන එක. මෙයා විතරක් නෙවෙයි මීට වඩා විෂ සහිත මේ මකුළුවෝ ඉන්නවා මෙහි ගොඩක්. හැබැයි මේ වගේ ගෙවල් ආශ්‍රිතව ගොඩාක් දුරට දකින්න හම්බෙන්නේ මේ Redback ස්පයිඩර් තමයි. මෙයා මේ වගේ කියන්නේ මේ ෂෙල්ටර් මේ වගේ හෙවන තියෙන මේ වගේ අස්වල වල ජීවත් වෙනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් මෙයාගෙන් අපිට හානියක් නැහැ. අපි එයාට කරදරයක් කරන්න ගියොත් තමයි ඉතින් එයා අපිට ඇටැක් කරන්නේ. නැත්තම් එයා මේ විදිහට ඉතින් එයාගේ දෛනික ජීවිතය ගත කරගෙන ඉන්නවා. පාඩුයි. විශේෂයෙන්ම මෙයා මේ වගේ තැන්වල සහ අපේ ලෙටර් බොක්ස් තියෙන ලෙටර් බොක්ස් වල ඉන්නවා කියලා තියෙනවා. ඒ වගේ මේ වගේ අඳුරු තැන්වල මෙයාගේ වාසස්ථාන හදාගෙන ඉන්නවා කියලා. ඉතින් පොඩි ළමයි ඉන්නවා නම් විශේෂයෙන්ම පොඩි ළමයිට ගොඩක් විස වෙන්න පුළුවන් කියලා කියනවා මෙයා දෂ්ට කරොත්. පොඩි ළමයි ඉන්නවා නම් පොඩ්ඩක් ඉතින් පිරිසුදුව තියාගන්න එක තමයි හොඳ මේ වගේ තැන්. ඒක ඉතින් දැකපු නිසා මම ෂෙයා කරන්න හිතුවා. ඊට අමතරව අද මට කරන්න තියෙන්නේ අපි ඉතින් මේ ජීවත් වෙන්නේ ඔස්ට්‍රේලියාවේ රෙන්ටල් හවුස් එකක. රියල් එස්ටේට් කම්පැනියක් through ගත්ත රෙන්ටල් හවුස් එක. එතකොට ඔයගොල්ලෝ දන්නවා ඇති මේ පොලිසි එක සාමාන්‍යයෙන් මාස 3න් 3ට ඒ කම්පැනි එකෙන් අපි ඉන්ස්පෙක්ෂන් එක ඒ කියන්නේ ගේ බලන්න එනවා. මාස 3න් 3කට ඉන්ස්පෙක්ෂන් එනවා. ඉතින් මේ පාර ඉන්ස්පෙක්ෂන් එක තියෙන්නේ ලබන සතියේ
හරියටම සේෂිනී එන දවසේ උදේ. අද ඉතින් මගේ ඔෆ් ඩේ එක නිසා මම පොඩ්ඩක් මේ අපේ ගාඩන් එක පොඩ්ඩක් පිළිවෙල කරන්න ඕනේ කියලා හිතුවා. මෙන්න මේ තියෙන මේ වීඩ්ස් මෙහෙම මේ විදිහට තිබුණොත් මේ වල් පැල මේ විදිහට තිබුණොත් අපිට කියන්නේ ප්‍රශ්නයක් වෙනවා. ඒක මේව මේන්ටේන් වෙන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ ඇවිල්ලා බලනවා. ඉතින් මේවට අපි පොයිසන් ගහන්න ඕනේ. ඉතින් මං හිතුවා අද මං ගෙදර ඉන්න නිසා පොයිසන් ගහනවා කියලා. ඒකට මේ අවශ්‍ය බඩු ගන්න තමයි මම මේකට ආවේ. ඉතින් යාළුවව දැක්කේ. මේ තියෙන්නේ වගේ පොයිසන් බාණ්ඩි. පොයිසන් ගහන මොකද්ද මේකට කියන්නේ? ස්ප්‍රේ කෑන් එක. එහෙනම් වැඩේ පටන් ගමු. විනාඩියක් දෙන්න. ලෑස්තිලා ඉන්න. ඉතින් ගායිස් මේ තියෙන්නේ මම යූස් කරන කෙමිකල් එක වීඩ්ස් වලට මේ ස්ප්‍රේ කෑන් එකට දාලා වතුර කවලම් කරලා තමයි මේ හදාගෙන තියෙන්නේ. දැන් මේකෙන් තමයි අපි පොයිසන් ස්ප්‍රේ කරන්න හදන්නේ, වල් පැල මරන්න හදන්නේ. ඔක්කොටම කලින් මේ වගේ ග්ලව්ස් දාගන්න ඕනේ, ෂූස් දාන්න ඕනේ, මාස්ක් දාන්න ඕනේ. නමුත් මම අද මාස්ක් දැම්මේ නෑ. ෂූස් දැම්ම, ග්ලව්ස් දැම්ම. රයිට්. ගේමට බහිමු වෙනවා. තමයි මේ විදිහට මේක කරේ දාගන්න පුළුවන්. දාගෙන මේක මෙන්න මෙහෙම ප්‍රෙස් කරන්න. ඊට පස්සේ පේනවද දන්නේ මේ විදිහට ගහගෙන යන්න තියෙන්නේ. මේ තියෙන්නේ මං කලින් පාර පොයිසන් ගහලා මැරිච්ච වල් පැල. මේ විදිහට මේ දුඹුරු පාට වෙලා මැරිලා මේ සම්පූර්ණයෙන්ම නැති වෙලාම යනවා සති දෙකක් වගේ යනකොට. එහෙනම් මං අද මගේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. වයිෆ් නැතුව ගත වෙන 6 වෙනි දවස. තේරෙනවනේ වැඩ කොල්ල වැඩ. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයි එන්නම්. මොන හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. bye, see you. පරිස්සමෙන් ඉන්න. ජය වේවා.